ආයුබෝවන් මගේ ශ්‍රී ලංකා වාසී සහ අනෙක් රටවල් වලත් සිටින මගේ හිත මිත්‍රවරුනි, ඔබ සියලු දෙනා වෙනුවෙන් අද මගේ මේ YouTube මේ නාලිකාවෙන් අද ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබ සියලු දෙනාටම සෙත් සාන්තියක් කිරීමට. ඉතින් නවග්‍රහ සෙත් සාන්තියක් තමයි මේ පාරම්පරිකව අපේ රටේ පැවතගෙන එන භාවිතා කරනවා නවග්‍රහයන්ගේ අපල දුරු වීම සඳහා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඔබ සියලු දෙනාටම මෙම සෙත් සාන්තිය ලබා දීමට. මොකද මගේ පියාත් මෙන්න මේ නවග්‍රහ සෙත් සාන්තියෙන් යම්කිසි සාන්ති කර්ම කරලා සෙත් සාන්තිය සලසා දීලා තියෙනවා. මමත් යම්කිසි විදියකින් අවට ප්‍රදේශවල මෙම සෙත් සාන්ති නවග්‍රහයම කවි ගායනා කරලා සෙත් කරලා තිබෙනවා. ඒ නිසා ඒවයින් හොඳ ප්‍රතිඵලයක් තියෙනවයි කියලා මට විශ්වාසයක් තියෙනවා. ඉතින් ඒ නිසා ඔබ සියලු දෙනාම හොඳින් සවන් දෙන්න මේ සෙත් සාන්තියට. මේ දිනවල සෙනසුරු මාරුවකුත් තියෙනවා. දැන් මේ අපි ඔබේ සියලු දෙනාගේම ලග්නවලට, සියලු දෙනාගේම නෙවෙයි යම්කිසි ප්‍රමාණික පිරිසකට මේ කාලය තුල ඒ රාෂ්ටකත් පවතිනවා, සෙනසුරු ඒ රාෂ්ටක. ඉතින් අනිත් අපල සියල්ලටත් ඒ වගේම හරියනවා කියලා මට හිතෙනවා මේ සෙත් සාන්තිය. ඒක නිසා ඔබ ඊටාම විශ්වාසයෙන් යුතුව මෙය ශ්‍රවණය කරන්න, ඔබට හොඳ ප්‍රතිඵලයක් ලැබේවි. ඉතින් දැන් මම සූදානම් වෙනවා එම සෙත් සාන්ති කවි ගායනා කරලා ඔබට සෙතක් සාන්තියක්ම වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. මේ අතරේ මේ අසා ගන්න හොඳින් විශ්වාසයක් ඇතුව පින් දහම් වල යෙදිලා සියලු ග්‍රහ අපල දුරු වෙන්න කියලා. අරුණ වේලෙහි බුදුව මුනි රජු දහම් දෙසු ජය මංගලම්, දරුණු වසවතු ධර්ම බලයෙන් දුරු කෙරුව ජය මංගලම්, වරුණ පරසතු මදාරා මල් අටමිටක් පිදූ මංගලම්, ඉරුගේ අපලේ එමුනි බලයෙන් දුරු වේය ජය මංගලම්, පිදුව දෙදරුන් දෙඅත් බැඳ බමුණාට වෙසතුරු මංගලම්, ඉදුව යහනක යසෝදරා හෙව මහණ වුව ජය මංගලම්, සඳුගේ භුවනෙහි එමුනි වරුනේ ඇන්ද ජයසිරි මංගලම්, සඳුගේ අපලේ එමුනි බලයෙන් දුරු වේය ජය මංගලම්, දඟරලා සිටි නාරජුගේ පිට වැඩ සිටිය ජය මංගලම්, සඟද දෙදෙනා දෑග සව්වන් සමග වැඩ සිටි මංගලම්, සඟද සැරියුත් දෑග සව්වන් පිරිවරා වැඩි මංගලම්, අඟහරුගේ දොස එමුනි බලයෙන් දුරු වේය ජය මංගලම්, ඉඳන් ඔත්පල දෙනෙත් නැති මව් පියන් රැකි ජය මංගලම්, අදහසින් දැඩි කරන මව්පිය නොවේදකි ජය මංගලම්, දහු ගිරිමේ කලා ඇතු දැක දැපනේ කළ ජය මංගලම්, බුදගේ අපලේ එමුනි බලයෙන් දුරු වේය ජය මංගලම්. රහස් උමගය කැප්පු මහොසද පඬිතුමා ජය මංගලම්, දහස් සියයක් සෙනඟ එනුවර යුදෙන් ගැලවුව මංගලම්, දහස් ශ්‍රාවක පාලි ධර්මය.. නිපුණ කළ ජය මංගලම්. බ්‍රහස්පතිගෙන් පැමිණි උවදුරු දුරුවේය ජය මංගලම්. අකුරු ශිල්පය ලොවට පූජිත කරපු ජයසිරි මංගලං. අකුරු නිපුණව සූසැටක් ඒ ශිල්ප සැදු ජය මංගලම්. අකුරු පළමුව මැවූ මුනිඳුගේ වෙලෙන් වේ ජය මංගලම්. සිකුරුගෙන් වන අපල උවදුරු දුරු වේය ජය මංගලම්. වෙන කෙනෙක් නැත යුද කරන්නට පත්‍ර ලෙල දුන් මංගලම්. වෙන කෙනෙක් මට නැතැයි සිතමින් දස පෙරුම් පිරූ මංගලම්. එන හඬින් හඬ තැළූ මරසෙන් පළව හැරි ජය මංගලං. සෙනසුරාගෙන් පැමිණි උවදුරු දුරු වේය ජය මංගලං. පාදවත් ආ පසු නොගත් සිරි පාද නික්මෙවූ මංගලම්. රාහුලත් කුමරුන් කෙනෙක්වත් නැතැයි සිතු ජය මංගලම්. රාහු අසුරිඳු මෙමනු ලෝකෙට වැඩිය ජය සිරි මංගලම්. රාහුගෙන් වන අපල උවදුරු දුරු වේය ජය මංගලම්. ධාතු දාගැබ් නුවර මහියංගනේ පිහිටෙවූ මංගලම්. ධාතු දළදා මැවුරුවන්ගෙයි වැඩම කළ ජය මංගලම්. ධාතු නා ලොව නා රජුන්ගෙන් පරීක්ෂා කළ මංගලම්. කේතුගෙන් වන අපල උවදුරු දුරු වේය ජය මංගලම්. ඔව්, ඉතින් ඔබ සියලු දෙනාටම යහපතක් වේවා. මේ අසා සිටින නරඹන සියලු දෙනාටම ශ්‍රී ලංකා වාසී හා ලෝකයේ අනිත් රටවලද සියලු දෙනාට තුනුරුවන් බලයෙන් විෂ්ණු කතරගම ආදී දෙවි දේවතාවුන් වහන්සේලාගේ පිහිටෙන් රවි චන්ද්‍ර කුජ බුධ ගුරු ශුක්‍ර ශනි රාහු කේතු වැනි නවග්‍රහයන්ගෙන් ඇති වී තිබෙන්නා වූ දෝෂ අන්ධකාර දුරු වී නිදුක් නිරෝගී සුවය ලැබේවා. කරන කියන කටයුතු සාර්ථක වේවා. දීර්ඝායුෂ ලැබේවා. ආවඩා ආයුබෝ වේවා..